මේ වීඩියෝ එකේ අපි කතා කරන්න යන්නේ කොහොමද OBS එකේ හොඳ quality එකකින් videos record කරන්න කියලා. මේකට screen recording කියලා කියන්නත් පුළුවන්. ඉතින් ඔයාලා tutorials වගේ කරනවා නම් මේක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේ settings ටික OBS එකේ හදාගන්නේ කියලා. මුලින්ම බලන්න ඔයාලා scene එකක් add කරගෙන තියනවාද කියලා. අපිට scenes කීපයක් දාගන්න පුළුවන්. මෙතනදී මම එකක් දැනට add කරගෙන තියෙනවා. scene එකක් කියන්නේ multimedia sources group එකක් හදාගන්න තියෙන ලොකු container එකක් වගේ දෙයක්. විශේෂයෙන්ම cameras, capture cards, එක එක angles වලින් අපිට එක එක රූපරාමු ඕන නම් අපි මුලින්ම ඒවා scenes වලට වෙන් කරගෙන ඒ scenes හදාගෙන තියෙන්න ඕන. දැනට මම මෙතනදී එක scene එකක් use කරනවා. scene එකකට අපිට එක එක sources දාගන්න පුළුවන්. මෙතන මේ scene එක යටතේ දැනට තියෙන්නේ එක source එකයි. ඒක තමයි display capture කියලා කියන්නේ. මේකෙන් කරන්නේ අපේ මොනිටර් එකේ පේන දේවල් OBS එකට ලබා ගන්න එක. දැන් අපේ basic recording settings හදාගෙන ඉවරයි. දැන් අපි බලන්නේ quality එකට අදාළ වෙන settings ටික set කරගන්න විදිහ. මේකට මුලින්ම මෙතනින් settings වලට අපි යන්න ඕන. මේකේ output option එක select කරලා ඊට පස්සේ output mode කියන එක advanced වලට මාරු කරන්න. අපි streaming ගැන නෙවෙයි කතා කරන්නේ local machine එකට record කරගන්න විදිය. ඒක නිසා මේකේ recording tab එක මුලින්ම select කරලා ඉන්න ඕනේ. මෙතන type එක standard තිබ්බට කමක් නැහැ. අපිට හොඳ quality එකකින් ඒත් record කරගන්න පුළුවන් මේ settings යටතේ. කියන්න ඕන දෙයක් තමයි Nvidia graphic card එකක් තියෙනවා නම් තමයි අපිට මේ හොඳ quality එකේ video recordings ගන්න පුළුවන් වෙන්නේ. මොකද මේ recordings වලට use කරන encoder එක ගොඩක් වැදගත් වෙන නිසා. මෙතන recording path එක කියන්නේ video එක save වෙන තැන. ඒක මම මේ අවස්ථාවේ නම් තියෙන විදියටම තියෙන්න අරිනවා. recording format එක MP4 වලට දාගන්න ඒක මම recommend කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන මේ තියෙන encoder settings වල අපිට මාරු කරගන්න ඕනේ encoder එක H264 Nvidia NVENC කියන encoder එකට. මේක තමයි මට experiment කරලා හොඳම quality එක ලබා ගන්න පුළුවන් වෙච්ච encoder එක. නැත්තම් මේකේ default තියෙන්නේ X264 කියන encoder එක. මේකෙන් එච්චරම අපිට ලොකු quality එකක් ලබා ගන්න බැරි වෙනවා. ඒක නිසා ඔයාලට Nvidia graphics card එකක් තියෙනවා නම් Nvidia NVENC H264 කියන encoder එකට අනිවාර්යයෙන්ම මාරු කරන්න. මේක ඔයාලට test කරලා බලන්න පුළුවන් එක එක encoders එක්ක මොකද වෙන්නේ කියලා. නමුත් මට හොඳම quality එක ආවේ මෙන්න මේ Nvidia NVENC H264 කියන encoder එක use කරාට පස්සේ. මේක තමයි basic settings. ඊට පස්සේ අපිට පුළුවන් මේකේ audio encoder එක නම් FFmpeg AAC කියන එකම තියෙන්න අරින්න. මේක තමයි usually default තියෙන්නේ. මම මේකේ output එක scale කරන්න යන්නේ නැහැ. ඒක නිසා මෙතන settings වල වෙනසක් කරන්නේ නැහැ. scroll කරලා යටට ගියාම encoders වලට අදාළ settings ටික අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන මේ තියෙන rate control කියන එක මම CBR කියන එකට මාරු කරනවා. CBR කියන්නේ constant bit rate කියන එක. ඒ කියන්නේ recording එක පුරාවටම එකම bit rate එකකින් record කරන්න කියන option එක. ඉතින් මේක ගොඩක් වැදගත් අපේ quality එක maintain කරගන්න නම්. ඒ වගේම හොඳ quality එකක video එකක් අපිට record කරගන්න අවශ්‍ය නම් අපි මෙන්න මෙතන තියෙන bit rate එක ලොකු අගයකට වෙනස් කරගන්න ඕන වෙනවා. මෙතන මං kilobits per second 25000කට වගේ දාලා තියෙනවා. මේක නම් සාපේක්ෂව ලොකු අගයක්. නමුත් හොඳ quality එකක් ගන්න මං මේ අගය use කරනවා. preset එකත් best quality වලට දාලා තියෙනවා. ඒ වගේම tuning කියන option එකත් high quality කරලා තියෙනවා. profile එකත් high කියලා දාලා තියෙනවා. ඔයාගේ machine එකේ capabilities, graphic card, hardware එක්ක ඒ වගේම use කරන encoder එක්ක මේ settings ගොඩක් වෙනස් වෙනවා. ගොඩක් වෙලාවට high කියන end එකට යන්න බලන්න. එතකොට ඔයාට හොඳ quality එකකින් record කරගන්න පුළුවන් වෙයි. ඔයාගේ machine card එකේ graphics card කීපයක් තියෙනවා නම් GPU අගය වෙන මේ යට තියෙන වෙනස් කරගන්න අවශ්‍ය වෙයි. මෙතන මම එක කරලා බැලුවා. එතෙන්දී start recording button එක එබුවට පස්සේ error එකක් ආවා. ඒක නිසා මම නැවතත් මේක default 0 වලටම මාරු කරා. ඊට පස්සේ මෙන්න මේ audio section එකේ sampling rate එකත් උපරිම 48 kHz වලට මම දාගෙන තියෙනවා. මොකද audio quality එකත් high විදියට maintain කරන්න ඕන නිසා. ඉතින් මේ settings ටික දැනට මේ විදියට තියාගන්න. මතක තියාගන්න encoder setting එක තමයි ප්‍රධාන වශයෙන්ම අපේ quality එකේ video recording එකේ quality එකට බලපාන්නේ කියලා. මෙතන video කියන tab එකේ base resolution එකයි output resolution එකයි දෙකම full HD දානවා. මොකද මගේ monitor එක full HD නිසා.
අපිට මේක 4K resolution එකකට මාරු කරන්න උනත් පුළුවන්. නමුත් එහෙම කරන එකෙන් වෙන්නේ අපේ sources නැත්නම් අපේ capture device එක full HD විතරක් නම් support කරන්නේ. ඒක scale වෙන එක තමයි වෙන්නේ. මොකද අපි source එක stretch කරන්න වෙනවා. ඒක නිසා ඒකෙන් quality improvement එකක් අපිට බලා ගන්න අමාරු වෙනවා. ඒක නිසා මගේ machine එකේ capabilities මගේ monitor එක full HD එකක් නිසා මම මේ settings ටික ඒ විදිහටම තියන්න අරිනවා. ඒ වගේම FPS එක කියන්නේ frame rate එක කියන එකට. මම මේක 60කට දාලා තියෙනවා. dynamic නැත්තම් moving elements ගොඩක් ඔයාගේ sources වල තියෙනවා නම් ඒකදී ඔයා මේ වගේ high frame rate එකක් use කරන එක සුදුසුයි. ඔයාගේ එකේ නිකන් normal screen recording එකක් නම් නැත්තම් tutorial එකක් නම් කරන්නේ frame rate එක 30ක් වගේ අගයක් වුණාට කමක් නැහැ. ගොඩක් moving scenes වලට නම් frame rate එක high අගයක් තියාගන්න එක වැදගත්. උදාහරණයක් විදියට ඔයා ඔයාගේ OBS එකට කැමරාවක් වගේ set කරලා තියෙනවා නම් අන්න ඒ වගේ අවස්ථාවක high frame rate එකක් use කරන එක සුදුසුයි. ඊට පස්සේ මම මේ advanced tab එකේ general section එකේ priority එකත් high දානවා. එතකොට අපි machine එකේ තියෙන resources එහෙම OBS එක ප්‍රදාන කරගෙන allocate වෙන නිසා. මේවා තමයි මම use කරන settings. ඔයාලා try කරලා බලන්න. දැන් මම මේ වීඩියෝ එක record කරන නිසා ඔයාලට පෙන්වන්නම් මගේ device එකේ performance ඒ වගේම resources allocate වෙන විදි. මෙතන යට අපේ CPU usage එක නම් පෙන්වනවා. මේකේ dedicated graphics card එකක් තියෙන නිසා CPU usage එක ටිකක් අඩුයි. හැබැයි ඔයාගේ encoder එක අර මං කලින් කියපු X264 කියන encoder එක නම් ඔයාගේ CPU usage එක ගොඩක් වැඩි වෙයි. තව විස්තර බලා ගන්න මම දැන් task manager එක open කරනවා. performance section එකේ අපිට මෙතන resources allocate වෙන විදිය, use වෙන විදිය බලා ගන්න පුළුවන් මේ විදියට. මෙතන අපේ CPU usage එක සාමාන්‍යයෙන් 127ත් 40ත් අතර අගයකට වෙනස් වෙනවා. ඒ වගේම memory එකත් සාපේක්ෂව use වෙනවා. මෙතන ඔයාලට බලන්න ඕන දේ තමයි මෙන්න මේ graphics card එක use වෙන විදිය. මෙතන මගේ GPUs දෙකක් තියෙනවා. GPU 0 ඒ වගේම GPU 1. ඔයාලට බලා ගන්න පුළුවන් GPU 1 කියන එක 31% වලදී percent වගේ use වෙනවා. ඒ කියන්නේ මගේ dedicated graphics card එක ගොඩක් වෙලාවට මේ processing වලට use වෙනවා කියන එක. මතකද මං කිව්වා GPU number එක ඔයාලට වෙනස් කරලා බලන්න පුළුවන් කියලා. ඉතින් ඔයාත් ඔයාගේ machine එකේ තියෙන දේවල් එක්ක මේවා experiment කරලා බලන්න. දැන් අපි බලමු මොනවද මේ files recording වෙච්ච files වල තියෙන bit rate ඒ වගේ file sizes ගැන. ඒක මං කරන්න මගේ file explorer එකේ මම යනවා මේ video save වෙන තැනට. මම මගේ default location එකේ තමයි videos record වෙන්නේ. ඉතින් මම මේ කලින් ගත්ත screen recordings වල properties වලට යන්න. හරිද? මේකේ මේ details කියන tab එකේ මේක විනාඩි 2යි තප්පර 21ක් record වෙලා තියෙනවා. ඒ වගේම frame width එක full HD, ඒ වගේම frame height එකයි මේ resolution එක තියෙන්නේ full HD. මෙතන බලා ගන්න data rate එක kilobits per second අපි අර 25000ක් set කරා. නමුත් 24918කින් record වෙලා තියෙනවා. ඒ වගේම 60 frames per record seconds 60 frames per second record වෙලා තියෙනවා. ඒ වගේම audio bit rate එක ඒ වගේ දේවල් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ තියෙන අර අපි කලින් set කරපු audio sample rate එක. ඉතින් මේ ඔයාලා record කරන settings එක්ක ඔයාලගේ record වෙන file එකේ properties ටික බලන්න usually ඔයාගේ encoder එකේ මෙන්න මෙතන data rate එක ඊට පස්සේ frame rate එක ඒ වගේව හරියට එනවා නම් ගොඩක් හොඳ quality එකක videos බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ විදිහට තමයි මම මගේ videos OBS වලදී quality එකට record කරගන්නේ. Thank you for watching.